ප්‍රෝ කෙනෙකුගේ ගේම් ප්ලේ කරන්න පුළුවන් සුපරිම් මෙකනිකල් කීබෝඩ් එකක් බලමු. WhatsApp වලින් ඉංග්‍රීසියෙන් ඔන්න එහෙනම් අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මෙකනිකල් ගේමින් කීබෝඩ් එක අන්බොක්සින් and රිවිව් වීඩියෝ. අපි එහෙනම් වැඩි කතා නැතුව යමු. මොකද්ද මේ කීබෝඩ් එක කියලා බලන්න. Havit brand එකෙන් මේ කීබෝඩ් එකේ බොක්ස් එක දිහා අපිට බලපු ගමන් කීබෝඩ් එකේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම වම් පැත්තේ උඩින් අපිට Havit logo එකත් එක්කම ඊට යටතේදී macro definition and custom lighting කියලා වගේම game note KB893L කියලා මේක මොඩල් නම්බර් එකත් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම RGB backlit 104 keys mechanical keyboard කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම බොක්ස් එකේ දකුණු පැත්තට යද්දී අපිට type C port, double color injection molding process, anti ghosting keys කියලා සඳහන් වෙනවා. වගේම මේ කීබෝඩ් එකේ blue switch mechanical keys එන්නේ කියලාත් සඳහන් කරලා තියෙනවා. බොක්ස් එකේ පිටිපස්සෙත් මම කලින් සඳහන් කරපු detail එක්කම කීබෝඩ් එකේ size එක වගේම තව අමතර details කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ බොක්ස් එක unbox කරගත්ත ගමන් අපිට පොඩි leaflet එකක්, warranty card එකක්, Havit stay එකක් වගේම කීබෝඩ් එකේ user manual එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අපේ කීබෝඩ් එක එළියට ගත්තාම ඊට යටින් මේ වගේ packet tag එක USB type A to type C cable එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ cable එකේ දිග මීටර 1.8ක් වෙනවා වගේම මේක braided cable එකක් නෙමෙයි. නමුත් හොඳ high cable එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැකට් එක ඇතුලෙන් අපිට keycap removal tool එකත් එක්ක අමතරව escape key එකකුත් දීලා දෙනවා. අපි බලමු මේ escape key එක මොකටද use වෙන්නේ කියලා. ඒත් එක්කම අපි දැන් බලමු keyboard එක එළියට අරගෙන කොයි වගේ look එකක්ද මේ keyboard එකේ තියෙන. ඉතින් keyboard එක එළියට ගත්ත ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ කළු පාටින් වගේම කහ පාටට හුරු කොළ පාටකින් keyboard එක ලස්සනට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ escape key එකටත් එන්නේ Havit logo එකක්. ඉතින් අපිට අර keycap එක ඕනනම් මාරු කරගන්න පුළුවන් keyboard එකේ color එක ගානට match වෙන්න. ග්‍රෑම් 744ක් වගේ වෙන මේ කීබෝඩ් එක අපිට USB කේබල් එක හරහා PC එකට කනෙක්ට් කරගන්න පුළුවන් වගේම මේකේ ඇන්ටි ඝෝස්ටිං කීස් එන නිසා අපිට ගේමින් වලදී ඔයා ප්‍රෙස් කරන ඕනම කී එකක් හරි විදිහට රෙජිස්ටර් කරගන්න පුළුවන්. ඒත් එක්කම F1 කීස් එක අපිට මල්ටි ෆන්ක්ෂන් කීස් බලා ගන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ කීබෝඩ් එක වලට ලස්සන RGB කලර්ස් උත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒ කලර්ස් වලට අවශ්‍ය විදිහට චේන්ජ් කරගන්නත් පුළුවන්. ඒත් එක්කම ගොඩක් අයට කීබෝඩ් එකක් අතේ තියෙන අවුලක් තමයි මේකේ තියෙන කී එකේ ලෙටර් එක හරහා RGB ලයිට් එක පේනවද නැද්ද කියන එක. මොකද ගොඩක් අයට රෑට වැඩ කරද්දි කාමරේ ලයිට් ඔෆ් නම් කී එක පේන්න ඕනේ. ඉතින් ඒකට මේ කීබෝඩ් එකත් ඔයාලට කී එකේ ලෙටර් එක හරහා කලර් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම කීබෝඩ් එක පිටිපස්සෙන් තියෙන ස්ටෑන්ඩ් එක යූස් කරලා කීබෝඩ් එක මේ විදිහට ඇන්ගල් කරලා අපිට යූස් කරන්නත් පහසු වෙන විදිහට තියාගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි අපිට මේ කීබෝඩ් එකේ එක එක විදිහ RGB patterns බලා ගන්න පුළුවන්. single color patterns වගේම RGB color patterns ඔයාලට අවශ්‍ය විදිහට ඇඩ් කරගන්න පුළුවන්. දැන් එහෙනම් අපි බලමු මේ කීබෝඩ් එකේ keys press කරද්දි කොයි වගේ sound එකක්ද එන්නේ කියලා. දැන් එහෙනම් ඔයාලට අයිඩියා එකක් ඇති මේ කීබෝඩ් එකේ කොයි වගේ ෆීචර්ස් ද තියෙන්නේ කියලා. ඉතින් බොයිස් ඔයාලට මේ කීබෝඩ් එක පර්චේස් කරන්න ඕන නම් මාස 6ක වොරන්ටි එකක් එක සයිබර් ටෙක්නොලොජි ෂොප් එකෙන් ඔයාලට මේක පර්චේස් කරන්න ඕන. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 9000. ඉතින් මම ෂොප් එකේ ඩීටේල් ඔක්කොම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම টොප් පින් කමෙන්ට් එකේ දාලා දෙනවා. ඔයාලට කැමති නම් මේක බයි කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලත් මේ කීබෝඩ් එක දැනටමත් යූස් කරන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාලගේ එක්ස්පීරියන්ස් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාගෙන යන්න. ඒ වගේම අනිත් අය ඕගොල්ලෝ මොකද්ද මේ කීබෝඩ් එක ගැන හිතන්නේ කියන එක ඔයාලගේ අයිඩියා එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාගෙන යන ගමන් ඔයාලට ඉස්සරහට ගේන්න ඕනේ අන්බොක්සින් and රිවිව් වීඩියෝ මොනවා හරි ප්‍රොඩක්ට් එකක තියෙනවා නම් ඒවත් දාගෙන යන්න. එහෙනම් ගොයිස් ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකක් බලමු. සුබ දවසක්.